සුබ දවසක්. එතකොට අපි මේ වෙනකොට දන්නවා කොහොමද පැස්කල් එකකින් සංඛ්‍යා දෙකක් එකිනෙකට එකතු කරන්න කෝඩින් කරන්න කියලා. අද දවසේ මම සූදානම් වෙනවා ඒකම තව දුරටත් අපි ප්‍රෝග්‍රෑමින් කරලා කොහොමද සාමාන්‍ය වටිනාකම වගේ දේ හොයන්නේ කියලා. ඉතින් මේ ඔයාලා දකින්නේ අපි ඊට කලින් වීඩියෝ එකේදී කතා කරපු සංඛ්‍යා දෙකක් එකතු කරගන්න අපි පාවිච්චි කරපු පැස්කල් කෝඩින් එක. ඉතින් ඔයාලට මේ පිළිබඳව අවබෝධයක් නැත්නම් කලින් වීඩියෝ එක මුලින්ම බලලා එන්න පුළුවන්. අපි කරේ සංඛ්‍යා දෙකකට සහ එකතුවට ආදේශකයන් පාවිච්චි කරලා ඒවයි එකතුව සොයාගන්න විදිහ සටහන් කරපු එක. ඉතින් සංඛ්‍යා දෙකක් වගේම ඔයාලට පුළුවන් සංඛ්‍යා 3 10ක් මේ විදිහට එකතු කරන්න. අද අපි සූදානම් වෙන්නේ මේකෙන්ම කොහොමද අපි සංඛ්‍යාවන් එකතු කරනවා වගේම සංඛ්‍යාවක සාමාන්‍යයගේ එහෙම නැත්නම් අපි කියන ඇවරේජ් එක වගේ හොයන්නේ කියලා. එතකොට ඊට කලින් ඔයාලා තවත් මේකේ මේ පියවරෙන් පියවර තමයි අපි යන්නේ. මුල්ම වීඩියෝ වල අපි කියලා දුන්නා දත්ත ප්‍රූප එහෙම නැත්නම් data types කියලා જાතිය. එතකොට මේ data types වලින් අපි දත්ත ඇතුළත් කරන ආකෘති වර්ග එහෙම නැත්නම් දත්ත ඇතුළත් කරන්න බලාපොරොත්තු වෙන විදි සටහන් කිරීමක් සිද්ධ කරනවා. මේ integer කියලා කියනවා කිව්වේ පූර්ණ සංඛ්‍යා. ධන හොරින පූර්ණ සංඛ්‍යා. ඉලක්කම් දෙකක් පූර්ණ සංඛ්‍යා විදිහට දුන්නොත් ඒක එකතුවත් පූර්ණ සංඛ්‍යා විදිහට එනවා. ඒකින්ද අපි මේ variable පූර්ණ සංඛ්‍යා විදිහට හඳුන්වලා දුන්නා. හැබැයි අපි ගත්තොත් ඇවරේජ් කියන එක එහෙම නැත්නම් සාමාන්‍ය කියන එක හැම වෙලෙම පූර්ණ සංඛ්‍යා විදිහට ඉන්ටිජර් විදිහට එන්නේ නැහැ. එතකොට අපි උදාහරණයකට කිව්වොත් මගේ ICT ලකුණු වල ලකුණු එකතු කරන්නේ ප්‍රැක්ටිකලුයි තියරි දෙකම. එහෙම නැත්නම් ප්‍රායෝගික සහ ලිඛිත කියන කොටස් දෙකෙන් එකතු කරලා පේපර් එකට කියලා කියමු. උදාහරණයකට මම කිව්වොත් මට එක පේපර් එකකට තියෙනවා 50න් දෙනවා නම් එක පේපර් එකකට තියෙනවා 35 අනිත් පේපර් එකට තියෙනවා 40. එතකොට 35යි 40යි එකතු කරොත් 75යි 75 දෙකට බෙදුවොත් අපිට එන්නේ දශමීය අගය. 75 දෙකට බෙදුවාන් පස්සේ අපිට එනවා 37.5ක් මං හිතන විදිහට 37.5 කියලා කියන්නේ පූර්ණ සංඛ්‍යාවක් නෙමෙයි දශමත් ඇතුළත් වෙන සංඛ්‍යාවක්. එතකොට මම ඇයි දෙකට බෙදුවේ කියලා චුට්ටක් සරලව මතක් කරනවා නම් හේතුව තමයි අපි ගත්තේ විෂයන් දෙකක් හින්දා එහෙම නැත්නම් අපි ගත්තේ අවස්ථාවන් දෙකක් හින්දා තමයි දෙකට බෙදන්නේ. මම ඉලක්කම් 3ක් අරගන්නවා නම් අපි 3ට බෙදන්නේ. ඉලක්කම් 10ක් මම සබ්ජෙක්ට් 10ක් කරනවා නම් සාමාන්‍ය කියන්නේ සබ්ජෙක්ට් 10ම ලකුණු එකතු කරලා 10ට බෙදන එක. ඉතින් එතකොට ඔය කියන විදිහට ඇවරේජ් කියන එක හැම වෙලේම පූර්ණ සංඛ්‍යා එන්නේ නැහැ. මොකද අපි ලකුණු දෙන්නේ දශම වලින් නෙමෙයි. මට කවදාවත් ලකුණු 97.5යි කියලා ඔයාලගේ පේපර් වල ඇවිල්ලා නැහැ. හැබැයි සාමාන්‍ය ඔයාලගේ බැලුවොත් එහෙම වාර්තා පොත්වල report card වල ඔයාලට සාමාන්‍ය දෙනවා දශම ස්ථානත් එක්ක. ඒකින්ද අපි දැන් පූර්ණ සංඛ්‍යා වලට integer කියනවා වගේ ආවේනික variable එකක් තෝරගද්දී ඒ variable එකට මොකක්ද දෙන්නේ average වලට අදාළව දශම සංඛ්‍යා කියන එක තමයි මට මතක් කරන්න ඕනේ. අපි බලමු කෝඩින් කරන්න. එතකොට අපි මේ වෙනකොට මේ ප්‍රෝග්‍රෑම් එකේ කෝඩින් කරලා තියෙන හින්දා මම ආයේ ඒක මුලින් ඉඳලා මතක් කරන්න යන්නේ නැහැ. අපි ඒකට අදාළ වෙනස්කම විතරක් කරමු. වා කියන්නේ variable එකක් හඳුන්වන්නේ. එහෙම නැත්නම් අපි පාවිච්චි කරන විචල්යන් වලට යොදන නම් කිව්වා. ඒකේ ගිය සැරේ අපි කතා කරපු number 1 number 2 total කියන ඒවා පූර්ණ සංඛ්‍යා විදිහට ගත්තා. එහෙනම් අපිට තව වෙනස්කමක් කරන්න තියෙනවා. දැන් අපි එකතු කරන අලුත් variable එකට අදාළව ඒකින්ද මෙතෙන්ටම අපි පුංචි ඉඩක් තියලා variable කියලා නැවත සටහන් කරන්න ඕනේ නැහැ. ඒකින්ද මම එතන පොඩ්ඩක් ඉඩ තියලා අපි අලුතෙන් පාවිච්චි කරමු average. ස්පෙලින් නම් AVERAGE කියන සම්පූර්ණ වචන ටික. හැබැයි මෙතන අපිට සංකේතයක් විදිහට මම දාගන්නවා AVG කියලා. AVG කියන එක real කියන්නේ ධන හෝ ඍණ පූර්ණ සංඛ්‍යා විතරක්ම නෙමෙයි දශම අගයනොත් සටහන් කරන්න පුළුවන්. සත්‍යම අගය කියලා මම තිත්කොමාව පාවිච්චි කරනවා. එතකොට
average කියලා අලුත් කොටසක් අපිට සම්බන්ධ වුණා. ඊළඟට අනිත් කොටස් ඒ විදිහටමයි මම චුට්ටක් මේ සම්පූර්ණයෙන්ම ඉවරුනහම ඔයාලට පිළිවෙලට පැහැදිලි කරගෙන එන්න මේ වාක්‍ය වලින් මොකද්ද උනේ කියලා. ඊට පස්සේ අපිට මෙන්න මෙතන අපි කතා කරා total එක ගන්න. එහෙම නැත්නම් එකතුව ගන්නේ number 1යි number 2යි එකට එකතු කරලා කියලා. එහෙනම් අපි දැන් බලන්න ඕනේ average එක ගන්න විදිහත් මෙතන සටහන් කරලා. එහෙනම් එතට පුංචි ඉඩක් තියලා මම average වලට පාවිච්චි කරපු සංකේතෙමයි ගන්නෙ AVG කියන එක හොයන්නේ. සමාන ලකුණ දාන විදිහ මතක ඇති. මෙන්න මේ විදිහටයි යොදන්නේ. මේ විදිහට සමාන ලකුණට කලින් අපි ඩබල් ඩොට් එක තියාගන්නවා. average එක හොයන්නේ කොහොමද? අපිට ඕනනම් පුළුවන් අපි කිව්වා සංඛ්‍යා 10ක් තියෙනවා නම් 10ම එකතු කරලා 10න් බෙදනවා කියලා. මේක අපිට විදි දෙකකදී කරන්න පුළුවන්. මම එකක් කියන්න. NO1 එකතු කිරීම NO2 මම දාපු සංකේත දෙක. ඒක බෙදනවා දෙකෙන්. මෙන්න මේ විදිහට බෙදනවා දෙකෙන් කියලා සටහන් කරන්න පුළුවන්. NO1 NO2 බෙදනවා දෙකෙන්. දෙකෙන් බෙදන්නේ සංඛ්‍යා දෙකක් විතරක් ඉන්න. එහෙම නැත්නම් අපිට මෙන්න මෙහෙම කරන්න පුළුවන්. මොකද මෙන්න මේ NO1 NO2 කියන එකේ වෙනුවට තමයි total කියන වචනය දාලා තියෙන්නේ. අපි ඊළඟ පේලියේ හොයනකොට උඩ දැන් මේක පේලියෙන් පේලියට තමයි ඇවිල්ලා තියෙන්නේ. එතකොට අපි total එක හොයලා ඉවරයිනේ මේ වෙනකොට. ඒකෙන් අපිට පුළුවන් total කියන එක බෙදන්න දෙකෙන්. එහෙම කියලා දාන්න. උඩ අපි ලබාගත්තු total කියන එක දෙකෙන් බෙදන්න කියලා දැම්මත් කමක් නැහැ. නැත්නම් number 1 number 2 එකතු කරපු එක දෙකෙන් බෙදන්න කියලා දැම්මත් කමක් නැහැ. මෙතනද total කියලා දැම්මොත් වරහණ දාන්න අවශ්‍යම නැහැ. හැබැයි මෙන්න මේ සංකේත දෙක දාලා සංඛ්‍යා දෙක දාලා ඉවරලා දෙකෙන් බෙදන්න කියලා දැම්මොත් වරහණ දාන්න. මොකද වරහණ දාන්න නැතුව බෙදීම දෙක දැම්මොත් සමහරක් විට number 2 එකට අදාළ සංඛ්‍යාව විතරක් දෙකෙන් බෙදිලා එන්න පුළුවන්. දැන් අපි මේ විදිහට හදන විදිහ විතරක් සටහන් කරලා මදි. මොකද ඒක සකස් කරාට පස්සේ අපිට පිළිතුර පෙන්වන්නත් ඕනේ. ඒකට අපි total එක පෙන්වන්න right line total හැදෙන්නේ total එක මේ ගණනය කිරීම කරපු විදිහට අදාළ උත්තරේ දාලා කියලා මේකෙදි ගිය සැරේ වීඩියෝ එකෙන් අපි සටහන් කරා. එහෙනම් අපි දැන් යන්නේ මෙතනින් ඉඩක් තියලා right ln වරහණක් කැරියා. මේ හැමදේම අපි කලින් වීඩියෝ වල කතා කරලා තියෙන ඇයි right එන්නේ ඇයි right ln එන්නේ කියලා. total එක තමයි මේ විදිහට ගණනය කරලා ගත්තේ කියනවා වගේම මම දානවා average එක. average එක සමානයි කොහොමද average එක හොයන්නේ? කමාවක් දානවා. average එක හෙව්වා මෙතන අපි AVG කියන සංකේතයෙන්. එහෙනම් average සමානයි කියන තැනට AVG වලට ආපු උත්තරේ දෙන්න කියලා වරහන් වහලා මේ විදිහට තිත් කොමාව යොදා ගන්නවා. එහෙනම් අපේ වැඩසටහන ඉවරයි. ප්‍රෝග්‍රෑම් එක ටයිප් කරලා ඉවරයි. මම චුට්ටක් මුලින් ඉඳලා මතක් කරන්නම්. අපි විශේෂ කරපුවා අපි variable අඳුන්වලා දුන්නා number 1 number 2 total කියලා. ඒවා පූර්ණ සංඛ්‍යා විදිහට. ඊළඟට අද average AVG කියලා real ඇත්තම අගයන් එහෙම නැත්නම් දශම ස්ථාන සහිත අගයන් තියෙනවා කියලා අපි සංකේතමය variable එකක් විචල්යක් හඳුන්වලා දුන්නා. ඊළඟට අපි ගිය සතියේදී පළවෙනි නම්බර් එක ලබා දෙන්න කියලා ඊට පස්සේ read line කියන්නේ අපි පළවෙනි නම්බර් එක ඔබ සපයට පළවෙනි නම්බර් එක NO1 මෙතන තියෙන NO1 කියන සංකේතයට ආදේශ කරගත්තා. දෙවනි නම්බර් එක ලබා දුන්නාට පස්සේ ඒක NO2 කියලා අපි ආදේශ කරගත්තා. ඊළඟට එකතුව හොයන්නේ පළවෙනි සංඛ්‍යාව සහ දෙවනි සංඛ්‍යාව එකතු කරලා කියලා මෙතන සටහන් කරා. ඒ වගේම දැන් average එක හොයන්නේ ඒ එකතුව දෙකෙන් බෙදලා සංඛ්‍යා දෙකක් තියෙන හින්දා දෙකෙන් බෙදලා කියලා මෙතන සටහන් කරා. ඊට පස්සේ right line කියන්නේ උත්තරේ පෙන්වන්න කියන අදහස් කරන මෙතන උඩුකොම ඇතුලේ total සමානයි කියන එකෙන් ලියන්නේ ඒ වචනේ ඒ විදිහටම මේ ආවේ total 1 කියලා පෙන්වන්න අපි යොදා ගන්න හින්දා ඒ වචනේ ඒ විදිහටම type වෙනවා. එතනට අපිට මේ total එකට ආපු පිළිතුර දක්වන්න කියලා මේ සටහන් කරා. ඒ වගේම මෙතන අපි හෙව්වේ average එකට අදාළ උත්තරේ තමයි මේ කියලා මෙතන තියෙන උත්තරේ ලැබෙන්න අපි මේ විදිහට කෝඩ් එක දැම්මා. අපි දැන් මේක compile කරමු.
කිසිම ප්‍රශ්නයක් නැහැ. press any key කියලා වැටෙනවා. මේ තව දෙයක් කියන්න ඕනේ. මේ මම එදා ගත්ත කෝඩින් එකම තමයි දැන් ටිකක් වෙනස්කම් කරලා ඔබට පෙන්නුවේ. එහෙම නැත්නම් ඔබ අලුතින්ම කෝඩින් එකක් හදනවා නම් අනිවාර්යෙන් ඒක ෆයිල් වලට ගිහිල්ලා සේව් කරලා එන්න ඕනේ. හරි. දැන් මේ විදිහට අපි press any key කියන එකෙන් මම ස්පේස් එක වමනවා. දැන් run වලට ගිහිල්ලා run කරනවා. ඔන්න enter your first number. ඔන්න අපි first number එකට අපි දාමු 35 අර කිව්වා වගේම. ඊළඟට enter your second number මම දානවා 40. ඔන්න අපිට ලැබෙනවා total එක 75යි average එක 3.75යි මේ දශම ස්ථාන වලට මේක වෙන්නේ මේ විද්‍යාත්මක අංකණයෙන් තමයි මේ විදිහට සටහන් වෙලා තියෙන්නේ. එතකොට අපිට දශම ස්ථානාගයන් තියෙනකොට ඒ විදිහට සටහන් කරගන්න හදා ගන්නත් පුළුවන්. එහෙනම් මම හිතනවා දැන් පැහැදිලි වෙන්න ඇති කොහොමද ප්‍රෝග්‍රෑම් එකක් සාමාන්‍ය හොයන්න සටහන් කරගන්න කියලා. අපි එකතු හෙව්වා සාමාන්‍ය හෙව්වා. එහෙනම් ඊළඟ දවසේදී අපි බලමු if condition එක පාවිච්චි කරන. එහෙම නැත්නම් අපි කිව්වොත් මොන හරි දෙයක තීරණයක් ගන්න. මෙහෙම වුණොත් කොහොමද නැත්නම් කොහොමද කියලා සඳහන් කරන විදිහට අපි කොහොමද කෝඩින් එකක් හදාගන්නේ කියන එක. එහෙනම් එතකන් ඔයාලට සුබ දවසක්.